අද මම ඔයාලට කියලා දෙන්නේ සිම්පල් වෛරස් එකක් කොහමද Notepad එක පාවිච්චි කරලා හදන්න කියලා. ඉතින් මුලින්ම අපි Notepad එකට යන්න ඕනේ. ඉතින් මම මෙතෙන්දී search bar එකේ තියෙන Notepad කියලා search කරගන්නවා. right. අපි දැන් Notepad එකට ආවා. ඉතින් මම මේකේ type කරන code එක ඒ විදිහටම ඔයාලා type කරන්න. හරි guys ඉතින් සම්පූර්ණ කෝඩ් එකම අපි ලියාගෙන ඉවරයි වෛරස් එකට අදාළ. ඉතින් මෙතනදී මේකට කියන්නේ ගොඩක් වෙලාවට ලව් වෛරස් කියලා. ඉතින් ඔන්න මේ සම්පූර්ණ කෝඩ් ඉවරයි. ඉතින් මේක සේව් කරන විදිය ඔයාලා හරියට බලා ගන්න. ඉතින් මෙතනින් ෆයිල් ගිහිල්ලා save as දෙනවා. මුලින්ම text document එකේ earl file දෙන්න. ඊට පස්සේ ඔයාලා කැමති නමක් දෙන්න. ඉතින් මම මෙතන දෙනවා love කියලා. කැමති නමක් දුන්නට හොඳට මතක තියාගන්න අන්තිමට .bat කියලා ෆයිල් ෆෝමැට් එක තෝරන්න. ඊට පස්සේ හරි ඉතින් මම මේක සේව් කරන්නේ ඩෙස්ක්ටොප් එකට. හරි. දැන් ඔයාලට පේන්න තියෙනවා මෙතන ලව් කියලා ෆයිල් එකක් ඇවිල්ලා. ඉතින් අපි බලමු වෛරස් එක වැඩ කරනවද කියලා.